සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා Great Tip YouTube channel එකට. ඔයාලට මම අද ගෙනල්ලා තියෙන Antpool site එකේ withdrawal එක පිළිබඳව තිබ්බ ප්‍රශ්නයක් ගැන වීඩියෝ එකක්. ඒක ඇත්තටම අපි බලමු මොකද වෙන්නේ ඉස්සරහට කියලා. ඔයාලට මතක ඇති මම කලින් withdraw වීඩියෝ එකක් දැම්මා $53ක. ඒ කලින් මම ඔයාලා my WhatsApp Telegram group වල ඇඩ් වෙලා ඉන්නවා. ඔයාලට මතක ඇති මම ඒකේ අප්ඩේට් එක වෙලෙම දැම්මා. ඒවට සෙට් වෙලා ඉන්නේ නැති කට්ටිය දන්නේ නැතුව ඇති. හින්දා ඒවට සෙට් වෙලා ඉන්න. එතකොට මම වීඩියෝ දානකොටම ඔයාලටත් දාගන්න තිබ්බා. දැන් මේකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපි බලමු මේ මොකක්ද අපිට වීඩියෝ එකක් කොහොමද තව දුරටත් දාගන්න පුළුවන්. ඒවා පිළිබඳව අපි බලමු. යම් වීඩියෝ එකට යන්න කලින් subscribe button එක touch කරලා bell එක පොලින් ගහලා තියාගන්න කැමති නම් විතරක්. ඒ වගේම ඔයාලා අපේ Telegram WhatsApp group වලට සෙට් වෙලා ඉන්න. මොකද ඒ වගේ අප්ඩේට් ආපු ගමන් දානවා. ඒකයි සයිට් වල අප්ඩේට් සයිට් ඊට පස්සේ ඉස්සරහට එන ඒවා අලුත් ඒවා දානවා. ඒ හින්දා ඒවට සෙට් වෙලා ඉන්න කැමති නම් විතරක්. අපි යමු වීඩියෝ එකට. මම දැන් ඉන්නේ සයිට් එක ඇතුලේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති මම මේ ඩෑෂ්බෝඩ් එකේ දැන් ඉන්නේ. ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මෙතන මයිනින් ගිහිල්ලා මෙතන පර්සනල් මයිනින් ගියාම ඔයාලට මෙතන නිකන් බලා ගන්න පුළුවන් ඩොලර් 5යි තියෙන්නේ මයිද. පර්සනල් මයිනින් ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මම ඩොලර් මට තිබ්බ 110ම මයින් වෙන දැම්මා. මම ඔයාලට කියන්නම් හේතුවත් මොකක්ද කියලා ඉස්සරහට. ඊට පස්සේ අපි යම් මේ ඇසෙස්ට් වලට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 5ක් දැන් එකතු වෙලා තියෙනවා රෙෆරල් ඉන්කම් වලින්. මේ කිසියක් අපිට දැන් විත්ඩ්‍රෝ කරගන්න බෑ. මම ඔයාලට පෙන්නන්නම් දැන් මේ විත්ඩ්‍රෝ එකට ගිහිල්ලා යටට කියවුවම තියෙනවා මෙන්න මෙතන ඉන්ක්වයරි කියලා. ඊට පස්සේ ඒකේ මම ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 100ක් දැම්මා රිජෙක්ට් වුණා. 82ක් දැම්මා රිජෙක්ට් වුණා. හරිද? මොකද කියනවා නම් මේකෙන් ලංකාවේ සහ පිටරට ගොඩක් රටවල් වල කට්ටිය හොඳටම ගලවන්න ගත්තා. ඊට පස්සේ මම විත්ඩ්‍රෝ දෙන එක නැවැත්තුවා. හරිද? ඊට පස්සේ මුන් කරපු වැඩේ මෙන්න මෙතන මයිනින් වල ගිහිල්ලා ඔයාලට විත්ඩ්‍රෝ එකක් දාගන්න ඕන නම් ඔයාලට මෙන්න මෙතන ඉස්සර තිබ්බා දවස් 30 පැකේජ් එක බයි කරන්න ඩොලර් 5ට. අන්න ඒක බයි කරන්න ඕන වුණා. ඔයාලට විත්ඩ්‍රෝ එකක් දාගන්න ඕන නම් තියෙන සල්ලි ඔක්කොම හරි දාලා ඒක බයි කරන්න ඔයාලට ඕන වුණා. විත්ඩ්‍රෝ එකක් දාගන්න ඕන නම් දැන් මේ දවස් 30ක ඩොලර් 99ට කරලා දැන් මොකක් හරි සයිට් එකේ අප්ඩේට් එකක්ද දන්නේ නැහැ. මම ඒක චුට්ටක් බලන්නම්. ඔයාලට බලා ගන්න උලම් මෙන්න මේ 30 වෙනිදා දාපු අප්ඩේට් එක. මේකෙන් තමයි ඔක්කොම වෙනස් වුනේ. නැත්තම් මම අර විත්ඩ්‍රෝ දාපු ඩොලර් 100ක් එනවා. දැන් අප්ඩේට් එකක් මේ මම වීඩියෝ එක හදන ලාවේ අප්ඩේට් එකක් ඇවිල්ලා තිනවා. මෙහෙමයි මම ඉස්සරහට කියන්නම්. මම මේ මෙන්න මේකේ withdraw එක දෙන්න නැති ඇයි කියලා මම කියන්නම්. There are some members who have been denied withdrawal. Please check your wallet records by yourself. withdrawal denied වෙලා තියෙන කියන්නේ withdrawal ප්‍රතික්ෂේප වෙලා තියෙන කට්ටියක් ඉන්නවා. ඒ කට්ටිය ඔයාලගේ records බාපහු බලන්න කියනවා ගිහිල්ලා. ඒ කට්ටිය කියන්නේ all the bonuses the company has given you need purchase of 30-day products. හරිද? ඒ කියන්නේ කම්පැනි විසින් ඔක්කොම ගෙවපු ඔයාලට බෝනස් රිවෝඩ්ස් දවස් 30 ප්‍රොඩක්ට් එක බයි කරන්න ඕන කියලා. බෝනස් include registration rewards and promotion rewards. ඒ කියන්නේ registration ඔයාලට register ඩිමන්ඩ් ඩොලර් 10ක් දුන්නා මුලින්ම. ඒ ඩොලර් 10යි ඊට පස්සේ promotion reward එක කියන්නේ කට්ටිය රෙකමන්ඩ් කරලා referral වලින් එන එකයි ඔක්කොම ටික දාන්න ඕනේ. දවස් 30 පැකේජ් එක බයි කරන්න ඕනේ. ඊට පස්සේ the promotion price is $10 for 10 people. ඒ කියන්නේ මේ කට්ටිය හරියට KYC කරලා තිබ්බ 10 දෙනෙක් රෙෆරල් කරොත් ඩොලර් 10ක් දුන්නා. ඊට පස්සේ 50ක් කරොත් 40ක් දුන්නා ඩොලර්. ඊට පස්සේ 100ක් කරොත් ඩොලර් 50ක් දුන්නා. හරියට KYC කරලා එහෙම තිබ්බ කට්ටිය ඒ ඔක්කොම එකතුව ඩොලර් 100ක් කියලා කියනවා. ඒ කියන්නේ ඩොලර් 10ක් දෙනවා 10 දෙනෙක්ට 50ක් දෙනවා 40ක් දෙනවා 50ට 50ක් දෙනවා 100ට. ඒ ඔක්කොම එකතු කරලා 100යි. ඊට පස්සේ ඒ ඔක්කොම හැමෝටම බෙදලා ගිහිලා තියෙනවා. ඊට පස්සේ double withdrawal still increases. ඒ කියන්නේ මේ කට්ටිය දෙපාර withdraw දාන්න යන්න එපා. ඔයාලට මෙන්න මේ 30 days එක buy කරන්න වෙනවා කියලා තමයි මේ කියන්නේ. හරිද? ඒ කියන්නේ මේගොල්ලෝ දැන් අපිට withdraw ගන්න දෙන්නේ අපේ සල්ලි ටික මාසයක් තිස්සේම හිර කරන් ඉන්නවා කියන එකයි ඒකේ තේරුම. කමක් නැහැ ඒක අපිට නිකන් හම්බෙන එක නේ. හරිද?
ඒ වගේම දැන් මේකේ අලුත්ම අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක දැන් පෙන්නන්නම්. දැන් දාලා තිබ්බ අප්ඩේට් එක. ඒක කියලා තියෙන්නේ dear members, the company wants to make a good profit for its members, but there are a lot of members who take advantages of vulnerability to create fake ගහලා තියෙනවා. ඒ හින්දා ඒ fake ඔක්කොම ටික අයින් කරලා දානවා. ඒ වගේම ඩොලර් 5 කොහොමත් අපිට දෙනවා කියලා තියෙන්නේ. දැන් ඩොලර් 5යි බෝනස් එක දෙන්නේ, ඩොලර් 10යි නෙමෙයි. ඊට පස්සේ ඔයාලට මේකේ දැන් ඉස්සර ඩොලර් 5 පැකේජ් එකෙන් දවස් 30 එක බයි කරන්න පුළුවන්කම තිබ්බා. දැන් ඒක බෑ. ඒක තියෙන්නේ ඩොලර් 99න්. මම ඔයාලට පෙන්නන්න ඒක. ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 30 එක ඩොලර් 99න් තියෙන්නේ. ඊට පස්සේ දවස් 15ක තියෙන්නේ ඩොලර් 50න්. ඊට පස්සේ දවස් 7 එකේ තියෙන ඩොලර් 10න්. හරිද? ඔයාලට ෆ්‍රී ඩොලර් 5ක් හම්බුනත් ඔයාලට තව ඩොලර් 5ක් මේගොල්ලෝ කියනවා ඩිපොසිට් කරන්න වෙනවා කියලා. නැත්තම් දැන් 10 දෙනෙක්ට ඉන්වයිට් කරොත් ඩොලර් 10ක් දෙනවා. මං හිතන්නේ ඒක කවුරු හරි මට කිව්වා අඩු කරලා තියෙන්නේ 10 දෙනෙක්ට ඩොලර් 3ක් දෙනවා කියන එක. ඒ හින්දා 10 දෙනෙක්ට නෑ සමහරවිට 10 දෙනෙක්ට ඩොලර් 10ක් ඉස්සර දුන්නේ. දැන් 10 දෙනෙක්ට ඩොලර් 3යි දෙනවා කියලා කියන්නේ. හැබැයි මගේ යාළුවෙක් ටිකේ 10 දෙනෙක්ට රෙෆර් කරලා ඩොලර් 10ක් හම්බෙලා තිබ්බා. ඒ හින්දා තාමත් මුන් මේ බෝනස් එක දෙනවා. එහෙම වුණොත් ඩොලර් 15ක් සෙට් වෙනවා. එතකොට මේ දවස් 7 එක බයි කරලා තියාගන්න පුළුවන්. හරිද? නැත්නම් ඔයාලට අතින් දාන්න වෙන්නේ සල්ලි. එතකොට ඩොලර් 10 පැකේජ් එක බයි කරන්න වෙනවනම් ඩොලර් 10 පැකේජ් එක බයි කරන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම තව 5ක් දාගන්න වෙනවනේ. එතකොට මේක ඩිපොසිට් එකක් ගන්න වෙනවා. හරිද? ෆ්‍රී වැඩ ගන්න වෙන්නේ නැහැ. එච්චරයි මේක කියන්න තියෙන්නේ. දැන් මුන් විඩ්‍රෝ දෙන්නෙත් නැහැ. සම්පූර්ණ බෝනස් දෙන කට්ටියට ඩිපොසිට් කරද්දී රිස්ක් එකක් තියෙනවා. ඒ වගේම මුන්ගේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මයිනින් නෙවෙයි සමහරවිට ICO කියලා තියෙනවා. මුන් coin එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මාකට් එකට. ඒකේ වෙන තොගයක් ඩේලි රිටර්න් එක දෙනවා කියලා තියෙනවා 158ක් දුවේද. මට වෙන්නේ මේගොල්ලෝ මාසයක් ඇතුළත දැන් අපේ සල්ලි ටිකක් හිර කරලා පැනලා යන්න තමයි හදන්නේ. ගත්ත කට්ටිය ගත්තා. මුලින්ම සෙට් වුණ කට්ටිය එන්න තොගයක් විඩ්‍රෝ දාලා තිබ්බා. මම ඒ ප්‍රූෆ් උත් මම හිතන්නේ දැම්මා කලින් වීඩියෝස් වල හරිනේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඔයාලට මතක ඇති USDT එකෙත් coin එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න ගිහිල්ලා තමයි ස්කෑම් වෙලා ගියේ. TBS ස්ටේෂන් එකත් ඇවිල්ලා මාසයක් විතර තියෙද්දි මාසයක් විතර හරියටම තිබ්බේ ස්කෑම් වෙලා ගියා. ගලපු කට්ටිය ගලවුවා. ඊට පස්සේ මේකත් දැන් බොහෝ දුරට මාසයක් විතර ඇතුළත ස්කෑම් වෙයි. හැබැයි ස්කෑම් නොවුනොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම මයිනින් වලට ගියාම පර්සනල් මයිනින් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මට මේකේ එනවා ඩොලර් 66ක් හරිද? එතකොට ඩොලර් 176ක් එනවා මේ මාසෙම දිව්වොත්. ඒ කියන්නේ ලබන මාසේ 29 වෙනිදා රෑ 10:44 වෙනකල් දිව්වොත් සයිට් එක මට අනිවාර්ය විඩ්‍රෝ එකක් දාගන්න පුළුවන් වෙයි. හැබැයි මාසයක් කියන්නේ ලොකු කාලයක්. අපි බලමු මොකද වෙන්නේ කියලා. සයිට් එක මුන් ඉස්සරහට දැන් යන්න හිතුවොත් අපිට විඩ්‍රෝ එක දාගන්න පුළුවන් වෙයි. වෙන සෙට් එකේ විඩ්‍රෝ එක දාගන්න පුළුවන් වෙයි බොහෝ දුරට. හින්දා අපි බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. එච්චරයි වලට කියන්න තියෙන්නේ. ඒ වගේම මේකේ දැන් ගේම ගහගත්ත කට්ටිය ගහගත්තා. දැන් මේකේ ගේම ගහන්න නම් සල්ලි ඩිපොසිට් කරලා එහෙම කරන්න වෙනවා. මම රෙකමන්ඩ් කරන්නේ ඒක. ඒ හින්දා අපි ඉස්සරහට එන සයිට් වලින් අනිවාර්යෙන් හොයමු. එන ඔයාලට එච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලට සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. යද්දි subscribe button එක touch කරලා එන bell එක වල link හල් තියාගන්න. ඔයාලට සුබ දවසක්. අපි WhatsApp Telegram group වලට set වෙලා ඉන්න. ඒවයි අලුත් සයිට් සහ ඒවයි අප්ඩේට් දානවා. ඒ හින්දා මුලින්ම සෙට් වෙලා මුලින්ම ගලව ගමු. ඒ වගේ Antpool එකෙන් මුලින්ම සෙට් එක ගලව ගත්තා වගේ. එහෙනම් ඔයාලට සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.